සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම. ඉතින් ඔන්න අදත් මම වීඩියෝ එකෙන් කාලීන තොරතුරු සහ සාමාන්‍ය දැනීම ප්‍රශ්න සහ පිළිතුරු අරගෙන ආවා. ඉතින් ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ශ්‍රී ලංකාවේ ප්‍රථම විභාග කොමසාරිස්වරිය කවුද? SKS Indika Kumari Liyanage. ශ්‍රී ලංකාවේ දිග කීයද? කිලෝමීටර් 433යි. ශ්‍රී ලංකාවේ පළල කීයද? කිලෝමීටර් 226යි. ශ්‍රී ලංකාවේ වර්ග ප්‍රමාණය වර්ග කිලෝමීටර් කීයද? වර්ග කිලෝමීටර් 65,610යි. මෙරට ප්‍රථම විධායක ජනාධිපති කවුද? ජේ.ආර්. ජයවර්ධන. ලොව ප්‍රථම අගමැතිනිය කවුද? සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණිය. මෙරට නවවන විධායක ජනාධිපති කවුද? අනුර කුමාර දිසානායක. ශ්‍රී ලංකාවේ මැතිවරණ දිස්ත්‍රික්ක ගණන කීයද? 22යි. මෙරට විශාලතම දිස්ත්‍රික්කය කුමක්ද? අනුරාධපුර. මෙරට කුඩාම දිස්ත්‍රික්කය කුමක්ද? කොළඹ. මෙරට පළාත් සභා පිහිටවූයේ කීවෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන්ද? 13 වන ව්‍යවස්ථා සංශෝධනයෙන්. ඉතින් ඔයාලට වැදගත් කියලා දෙයක් ඉගෙන ගත්තා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. සුබ දවසක්.